ඒ ආදරේ තිබ්බ කොච්චර බැඳීමක්ද කියනවා නම්, යශෝධරාවිය දැනගන්නවා තමන්ගේ ස්වාමියා බෝධිසත්වයෝ හිස මුඩු කරලා. යශෝධරා මොකද කළේ? හිස මුඩු කරා. දැනගත්ත තමන්ගේ මුළු සංසාරෙම ස්වාමියා බෝධිසත්වයෝ දවසට එක වේලයි වළඳන්නේ. යශෝධරා මොකද කළේ? එක වේලක් විතරක් වැළඳුවා. දැනගත්තා මේ කසීසලු නෙමේ දරන්නේ. කසීසලු අයින් කරා. අර යශෝධරාවතේ කියනව නේද? නේද? ගව්වෙන් ගව්ව දිව මාළිග ඉදි වේවා. ප්‍රාර්ථනා කරනවා මගේ ස්වාමියා ගියේ විමුක්තිය හොයාගෙන, සත්‍ය සොයාගෙන පතනවා ගව්වෙන් ගව්ව දිව මාළිග ඉදි වෙන්නලු. කවුරු වෙනුවෙන්ද? ස්වාමියා වෙනුවෙන්.